Welcome to Epal channel. Cashback. විනාඩි 5න් අප්ඩේට් වෙන cashback තියෙන site එකක්. අතර මේක මේ Epal follow කරනම සහෝදරය තමයි මාත් එක්ක බෙදාගත්තේ. ඉතින් මේකේ හොඳම දේ දැන් අපි Rakuten eBates ගත්තත් පැය 24 දවස් 2 දවස් 3 ගිහිල්ලා අප්ඩේට් වෙන ඒවා තියෙනවා. පැය 24ට වඩා යනවා. පැය 24න් අප්ඩේට් වෙන්නේ නැහැ. දැන් මේකේ මේගොල්ලෝ කියලා තියෙන්නේ පැය 24න් අප්ඩේට් වෙනවා කියලා. ඒත් මම ටෙස්ට් කරන්න අතූතේ දැන් මෝඩ් එකක් තිබ්බා. ඒකේ cashback එක විනාඩි 5ක් යන්න කලින් ඊමේල් එකකින් එනවා notification එකක් cashback ආවා කියලා. ඒ වගේම මෙතනට කියලා බැලුවොත් පෙන්නනවා. ඉතින් හොඳ site එකක් විදිහට පේනවා. PayPal විතරයි payout එක තියෙන්නේ. ඉතින් මේකෙන් ගන්න පුළුවන් 5% වෙනකන් මේක පල්ලෙහාට ගිහලා බලමු කොහොම ඉන්ෆර්මේෂන් තියෙනවා 2937 stores with cashback තියෙනවා මම අර හැම වෙලෙම කියන්නේ මේ AliExpress විතර ફોකස් කරගන්න එපා අනිත් ඒවා තියෙනවා top cashback AliExpress නැත්නම් තව ඒවා තියෙනවා ඒ වලින් cashback තාම එනවා දැන් මගේ තියෙනවා තාම එනවා ඉතින් ඒවා හිතන්න කෙලින්ම AliExpress විතර කොළුවේ තියන්න යන්න එපා මොකද අනිත් දේ තමයි cashback කියන්නේ මේ ඔයාගේ ප්‍රධාන ආදායම් මාර්ගයේ විදිහට හිතන්න යන්න එපා මේක එන්නේ මේ එක්ස්ට්‍රා දෙයක්. ඉතින් ඒක අමතක කරලා කරගෙන යනවනම් ඕක ඇඩ් වෙනවා. මොකද අපි හැම වෙලෙම ග්‍රීඩි වෙන්න නරකයි. එතකොට තමයි අපිට හිතෙන්නේ ආ රයිට් මේක වැඩි කරන්න පුළුවන් කියලා. රයිට් මම එකම එක ස්ටෝර් එකයි view කරේ. ඒකට තියෙනවා up to 5% cashback. ඒක ඇතුළට ගියාම details ටිකත් ඒගොල්ලෝ තියෙනවා. Purchase at AliExpress with cashback in your country කියලා information ටික දාලා තියෙනවා. දවල් එන්නේ මොනවද කියලා ඒගොල්ලන්ගේ install extension එක තියෙනවා දාගන්න. ඒ ගැන ගොඩක් familiar ඇති cashback කරා නම් කට්ටිය කවුරු හරි cashback ගැන දන්නේ නැත්නම් ගිහිල්ලා බලන්න channel එකේ වෙනම තියෙනවා top cashback උයි giving assistant and eBates ගැන ගොඩක් කරලා ඒව එකක්වත් දැන් වැඩ කරන්නේ නැහැ මේක තමයි මම හොයාගත්ත එක නෙමෙයි සහෝදරය බෙදාගත්තේ මම හොයාගත්ත කීපයක් තිබ්බ තාම ඒවා ඇක්ටිව් වුණේ නැහැ ඉතින් එහෙම බලද්දි මේක far more better than anything මොකද immediately cashback කියන්නේ ඒතර අපි දන්නවා right එතකොට මේකේ ඒගොල්ලෝ පේස් කරන්න කියලා තියෙනවා cashback rate එක ගන්න නැත්නම් කෙලින්ම go to the store මම store එකට ගිහිල්ලාමයි කෙලින්ම ගත්තේ එතකොට අර කලින් විදිහටම ඒගොල්ලෝ enable කරගන්නවා Ali එකට යන එක ඊට පස්සේ තමයි cashback ටික උගට ගන්න පුළුවන් වෙන්නේ ඉතින් පල්ලෙහාට ගිහලා විස්තර තියෙනවා ඒ ටික ඕනනම් උගට ගන්න පුළුවන් ඊට අමතරව මම දේවල් ටිකක් තියෙනවා how Letyshops works in your country කියලා තියෙනවා අර මේවට ටික තියෙනවා complete purchase receive cashback ඊට පස්සේ තමයි cashback හම්බ වෙන්නේ don't miss on your cashback install the browser and extension දාන්න තියෙනවා මේව fill කරන විදි එතකොට මේවා මේ activate කරගන්න විදි ඒ වගේ සුළු දේවල් නම් බලාපොරොත්තු වෙන්න එපා email එකෙන් කරනවා කියලා ඒවන් බොහොම simple දේවල් ඒ වගේ දෙයක් වශයෙන් කරගන්න බෑ නම් මේ online business එකට එන්නත් එපා කවුරු කියනවා right මේක ගිහිලා කරගන්න පුළුවන් කියලා එහෙම කරන්න යන්න එපා එහෙම කරන්න හිතන්න එපා Taman තනියෙන් මේව කරගන්න මේ already information තියෙන නිසා right මේකේ අහ කියලා තියෙනවා why do we provide cashback provide කරන එක we bring users to store ඒගොල්ලෝ store එකට අරන් යනවා store pay ඒගොල්ලෝගෙන් pay කරනවා service එකට ඒකෙන් part එකක් තමයි අපිට cashback විදිහට හම්බ වෙන්නේ ඉතින් හැම වෙලේම ඔළුවේ තියාගන්න ඒකයි මම කියන්නේ මේ අපි මේක බලාගෙන වැඩ කරන්න නරකයි අපිට මේක හම්බ වෙන හිතන්නේ ඉන්සෙන්ටිව් එකක් ඒ විදිහට ඒක වෙන්නේ හම්බ වෙන අවස්ථාව ගැන හැම වෙලේම හොය හොය ඉන්නත් එපා එතකොට තමයි ඔක ග්‍රීඩි වෙන්නේ ඒක අවශ්‍ය වෙලාවට එකතු වුණාම ගන්න පුළුවන් මේක මොන විදිහටද perform කරන්න මොන විදිහට ගන්න කියන එක බලා ගන්න ඕන මගේ තාම සත දෙකයි තියෙන්නේ ඒක තමයි ඇඩ් වෙලා නැහැ පෙන්ඩිං වල තමයි තියෙන්නේ ඉතින් ඒක ගැන මම ඉස්සරහට කරන්නම් විස්තරයක් කොහොමද ඒක බිල්ඩ් අප් වෙන්නේ කියලා එතකොට Letyshops අවුරුදු 8ක් ඉන්නවා ට්‍රේඩ් එකේ යූසර්ස් මෙච්චර ගාණක් කරලා තියෙන යූසර්ස් අරන් තියෙනවා cashback මෙච්චර අරන් තියෙනවා රිවිව්ස් තියෙනවා මෙච්චර ගාණක් ඉතින් worry වෙන්න නම් දෙයක් නැහැ you can pay out your cashback by PayPal වලට ගන්න පුළුවන් bank transfer තියෙනවා web money තියෙනවා මං හිතන්නේ නැහැ අපිට ඒක enable කරයි කියලා දැනට ඉතින් services විදියට ගන්න PayPal හදාගන්න ගොඩක් කට්ටිය ඉන්නවා ඒවා provide කරන ගොඩක් කට්ටිය ඉන්නවා දැනට තියෙන PayPal තියෙන ඒකෙන් මේකෙන් payout එක easily ගන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව කරගෙන යන්න පුළුවන් right මම පෙන්නන්නම් ගිහලා මගේ cashback ටිකත් කොහොමද තියෙන්නේ කියලා right මෙතන පල්ලෙහාන් තියෙනවා මම අද උදේ 23:07 දාපු ඕඩර් එකට pending status එකේ තියෙන්නේ confirmation එක cashback confirmation expect කරන until මේ කාලය ඇතුළත තමයි ඒක expect වෙන්නේ කොහොමද කියලා දෙන්නේ කියලා. ඉතින් මෙතන order number එකක් තියෙනවා දාලා කරන order total එකක් තියෙනවා. මේකේ තියෙනවා payment and receipt of the other goods does not affect cashback approval time. A shop confirms cashback according to its owner.
own inner producer procedures after the order was paid was not returned to no rule for shipping with cashback validated. ඒක මුකුත් කරන්න නැතුව තමයි ගන්න ඕන. cashback නැතිලා තිබ්බොත් මෙතන submit කරන්න පුළුවන්. ඔයාගේ status එකකුත් මොකද cashback වලට වෙලා තියෙන්නේ කියලා. right එතකොට මේකට sign in වෙනවා නම් sign up වෙනවා නම් මගේ link එකක් තියෙනවා referral link එකක්. ඉතින් කැමති නම් ඕනනම් එකෙන් මේ join වෙන්න පුළුවන්. අකමැති නම් referral link එක use නොකර ඉන්න එක description එකේ mention කරලා තියෙනවා. right එතකොට ඕනම කෙනෙක්ට මේකේ ඇතුලේ මේව ගන්න පුළුවන්. පළවෙනි හොඳම කාරණේ තමයි කරන්න තියෙන්නේ මේකේ ගිහිල්ලා Tamanට සල්ලි අර කලින් වගේ සල්ලි හැම වෙලෙම එනවා. සල්ලි හැම වෙලෙම ගන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔලු තියාගන්න එපා. සල්ලි එකතු කරන්න. එකතු කරලා මේ තමයි ටොප් කෑෂ්බැක් වල කියලා දෙන්නෙත් ඒකයි. එකතු කරන ගොඩක් ඒක වර්ධනය වුණාට පස්සේ ගන්න. ඒ වර්ධනය වෙලා ගන්නකොට තමයි ඒකේ අගයකුත් තියෙන ලොකු ගාණකුත් එන්නේ. මේකෙත් මම හිතන්නේ අපිට ගන්න පුළුවන් අපිට කැමති වෙලාවක. ඉතින් ඒ වෙනකන් එකතු කරන්න මම හිතන්නේ at least $100ක්වත් එකතු කරලා ගන්න. එතකොට තමයි ලොකු ගාණක් ඉදිරියෙන් නැත්තම් පොඩි කෑලි ගන්න යන්න එපා. ගන්න අනිත් දේ තමයි ගිහිල්ලා බලන්න තව මොනවාද මාකට් ප්ලේසස් තියෙන්නේ කියලා. AliExpress විතර නෙමෙයි තව ගොඩාක් මාකට් ප්ලේසස් තියෙනවා. ඒවටත් යන්න මේ හැම එකක්ම රිෆර් කරාම බලා ගන්න පුළුවන් ඒ කොච්චර ඒගොල්ලෝ දෙනවද කියලා. ඉතින් සමහර ලාවට drop shipping කරන්න AliExpress නැතුව තව sites හොයාගන්න පුළුවන්. මේ වැතුරට ගියොත් ගිහිල්ලා කතා කරොත් මේ Carters වගේ ඒ වගේ වල නම් තියෙන්නේ ගොඩක් branded products. පොඩක් කල්පනා කරලා බලන්න ගිහිල්ලා මේවා සර්ච් කරලා බලන්න Google එකේ ඒතර උඩ හොයාගන්න පුළුවන් මේවා මොනවාද මේවල ඒවා විකුණන්න පුළුවන්ද බැයිද ඔය හැමදේම නැත්තම් ගිහිල්ලා කරන්නම් වාලේ කරන්න යන්න එපා එතකොට වෙන්නේ තමන්මම කෑෂ්බැක් හොයාගන්න ගිහිල්ලා අන්තිමේට වෙන්නේ මේ eBay එක සස්පෙන්ඩ් කරගන්න තමයි. ඉතින් එහෙම නෙමෙයි හැමදේම රිෆර් කරන එක හැම වෙලෙම කියන්නේ. හැමදේම බලන්න හොයන්න මේව කරන්න මේ DH gate තියෙනවා DH gate නම් කරන්න යන්න එපා. කෑෂ්බැක් 25කුත් තියෙනවා. හැබැයි ඔක්කොම තියෙන්නේ මොනවාද? replicas. ඒක මතක තියාගන්න DH gate ගැන වෙනම මම මේ කරලා තියෙනවා මේ වීඩියෝස් ඒවල තියෙනව නම් කරන්න යන්න බෑ අපිට replica තියෙන්නේ cashback එක වැඩි වෙන්න පුළුවන් එහෙම නෙමෙයි අපේ build up එකයි අපේ extension එක අපි කොච්චර දුරකට යනවද අන්න ඒව ටික ඔළුවේ තියාගන්න ඉතින් ඒකට හරියන විදිහට තමයි කරේ ඉතින් ගිහිල්ලා cashback ටික earn කරගෙන extra money තමයි ඒව extra money earn කරගෙන එන orders වලට ලැබෙන extra money වට order එකක් ආවොත් cashback enable කරගන්න ඉතින් ඉදිරියට මේක වර්ධනය වෙනකොට බලමු තව ඉන්සයිට්ස් මොනවාද මේකේ හොයාගන්න තියෙන දේවල් ඒවත් එක කරන්න. ඉතින් ඔක්කොටම කියනවා හරියාකාර කරගෙන යන්න පුළුවන් ඔය එතකොට හොඳ extra money ටිකක් earn කරගන්න. right එහෙනම් බොහොම විශ්වාසකල් බැලුවට think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ PL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වටේ දිරෙන අපිට join and all the very best bring model Sri Lanka happy selling